100ක් මේක. මහත. मेडिकल हॉस्पिटल වල අද පඩියට වැටින්නේ ඒවානේ. පඩියට වඩා වටින්නේ ඒවා මෙඩිකල් තියෙනවා. අරු බැස්සා ඇල අදින්න යන්නේ. ජපන් වල වගේ සෙල්ලම් තියෙනවා. එහෙ ගොඩක් වෙනස් ක්‍රමේ. අර අතුවල එල්ලිලා උඩ නගින්නේ. ඒ කියන්නේ කඹ දාලා. ඔව්. එහෙමයි දාසල්ලා වගේ. බොලොක්කෝ වලින්. මාදි එන්නේ. के मेरे को गया अरे वो भी आप पैसे हैं අරුණ ලොකු වටින ඊළඟ තියන්න කිව්වද ඔව් අරුණ කෑම එක ලොකු වටින නිසා මොකක් වචනයක්වත් කියන්නේ බයේ නෙන්නේ ඔය කාලා බීලා දෙන දෙයක් කාලා මියන යන හල්ලි එල්ලන් ගෙවන්න කේතර දෙන්නේ ඔව් බම්මා බයන්න මම මේ බලන් ඉන්නේ ඔය කෑල්ල ගන්නකම් මම මේ බලන් ඉන්නේ කොටේ කොහමද ගන්නෙ කියලා ටික ඔක්කොම බා ගන්නකම් ඉන්දරින් ඉඳලා ඔකට නියම වැට්ටා කවුද කියලා පියානන්ද සියානන්ද උට ඇයි ඌ නැත්තේ ඌ පට්ට වැට්ට ඔයාලා සියානන්දට කිව්වේ නේද අපි මේ එනේ ක්‍රේට් කොන්ත්‍රාත් එකක් දීලා තියෙන්නේ යාගේ කට්ටියනේ ඉන්දික බං ඉන්දිකේ ඔව් අයියෝ වරතන ඇයි ඉන්දික මොනවද කරන්නේ ඌනේ පළාත් සභාවේදී ගහ කපන්න ඔව් ඌටයි දුන්නේ ඉතින් කොන්ත්‍රාත් එක අපිට කට්ටිය හොයලා කරන්නේ දිල්ලි මේ වීදුරුනේ මම දැන්නේ දැක්කේ ඒක තමයි පරිස්සමට කපන්නේ ඔව් රට වීදුරු ගොඩක් නේ හැබැයි ඥානන්දයත් ඔකට සෙට් කරගත්තා නම් හරි බං. හොඳ හයියක්. හරි. මොකද වෙන කාගේ මොඩේ වගේ ධම්ම හැටි.
අර බලන්න බැරිනේ. දැන් හරි. දැන් හරි. වීඩියෝ කරන්නේ මේ අවුෙන්නේ මෙහාට එන ලස්සන මූණ කළු වෙනවනේ. නේද? විජය කුමාරතුංග වගේ නැද්ද? ඒ වගේ තමයි. ඈ? ඒ වයිස් එකත් ඒ වගේ. විජේ මාලේ උන්ට ගන්න දීලානේ. හා? විජේ මාලේ යාට ගන්න දීලා. රංජා ගැන කතාවක් කරන්න යන්නේ බා. ඈ? ඒ හන්ද. ඒක තමයි. ඔළුව ගහවට ගියා. නේද බා? ඒ රංජා